හරි. එතකොට මේ රාජාදි රාජසිංහ රජතුමා මිය යනු පුතේ 1798 වර්ෂයේදී. මේ 1798 වර්ෂයේදී රාජාදි රාජසිංහ රජතුමා මිය ගියාට පස්සේ උඩරට රාජධානියට කුමාරවරු දෙන්නේ උරුමකම් කියනවා. එක කුමාරයෙක්ගේ නම තමයි මුත්තුසාමි කියන කුමාරයා. අනිත් කුමාරයාගේ නම තමයි කන්නසාමි කියන කුමාරයා. මෙන්න මේ කන්නසාමි කියන කුමාරයාට උඩරට රජ වෙන්න උදව් කරනවා පිළිමතලව්වේ මහාධිකාරම්. මෙන්න මේ කියන පිළිමතලව්වේ මහාධිකාරම්ගේ උදව් යටතේ මේ කන්නසාමි කියන කුමාරයා උඩරට රජ වෙනවා ශ්‍රී වික්‍රම රාජසිංහ කියලා. කවුරු කියලාද රජ වෙන්නේ? ශ්‍රී වික්‍රම රාජසිංහ කියලා රජ වෙනවා. මෙන්න මේ කාලවකවානුව වෙනකොට මේ ලංකාවේ මුහුදුබඩ ප්‍රදේශවල බලය අල්ලගෙන ඉඳි ඉංග්‍රීසීන් විසින් මේ ඉංග්‍රීසීන් විසින් ලංකාවේ මුහුදුබඩ ප්‍රදේශවල බලය අල්ලගත්තට පස්සේ නොබෝ දිනකින්ම මේගොල්ලන්ට අවශ්‍ය වෙනවා උඩරට රාජධානිය යටත් කරගන්න. එහෙම නැත්නම් උඩරට ඉන්න රජු තමන්ගේ කීමට තමන්ගේ බසට අවනත කරගන්න. එතකොට මේ සඳහා කැපී පෙනෙන ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයාගේ ප්‍රතිපත්තිය. මේ ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයාට වමනා වෙනවා උඩරට රාජධානියක් යටත් කරගන්න. එහෙම නැත්නම් උඩරට රාජධානිය රජු වෙලා ඉන්න ශ්‍රී වික්‍රම රාජසිංහ රජුව එයාගේ බසට අවනත පුද්ගලයෙක් කරගන්න. ඒ නිසා ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයා මොකක්ද කරන්නේ? මේ තමන්ට වාසිදායක වන ගිවිසුමක් සකස් කරනවා. මෙහෙම තමන්ට වාසිදායක වන ගිවිසුමක් සකස් කරලා ඒ ගිවිසුම අත්සන් කරගන්න, අර ඒ ගිවිසුම රජුට ඉදිරිපත් කරන්න යවනපුතේ මැක්ඩොවල් කියන සෙම්පතියා යටතේ. කවුරු යටතේද? මැක්ඩොවල් කියන සෙම්පතියා යටතේ. මේ මැක්ඩොවල් කියන සෙම්පතියා 1800 වර්ෂයේ මාර්තු මාසයේ උඩරට රජු මුණ ගැසෙන්න යනවා. ඒ රජු මුණ ගැසෙන්න යනකොට ඔහු ගිනියනවා සෙබළු 1164ක්. ඒ වගේම කාලතුවක්කු 8ක් ගෙනියනවා. ඒ ඔහු එහෙම ගෙනියන්නේ හේතුව තමයි මේ ඉංග්‍රීසින්ගේ යුද ශක්තිය පෙන්වන්න. ඉංග්‍රීසින්ගේ යුද ශක්තිය පෙන්වන්න තමයි මෙහෙම ඉංග්‍රීසි හමුදාවේ 1164ක් සහ කාලතුවක්කු 8ක් ගෙනියන්නේ. නමුත් පුතේ මේ ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා මේ කට්ටියට ඇතුළත් වෙන්න අවසර ලබා දෙන්නේ නැහැ. මේ හමුදාවන්ට සහ කාලතුවක්කු 8 උඩරට රාජධානියට ඇතුළත් වෙන්න අතුල් කරගන්න අවසර ලබා දෙන්නේ නැහැ. ඒ නිසා මේ පිරිසෙන් දූතයන් කිහිප දෙනෙක් විතරක් යනවා උඩරට රජුව මුණ ගැසෙන්න. ගිහිල්ලා මැක්ඩොවල් සෙම්පතියා ඒ ගිවිසුම ඉදිරිපත් කරන ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාට. මේ ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා ඒ ගිවිසුම බලලා ඒකට එකඟ වෙයි. සිද්ධ වෙන්නේ මැක්ඩොවල් සෙම්පතියා අහපව් යනවා ලංකාවේ මුහුදුබඩ ප්‍රදේශවලට. නැවතත් ඒ ගමන අසාර්ථක වෙනවා. මේ ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයා මේ පිළිබඳව දැඩි කනස්සල්ලෙන් ඉදී. මේ ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයාට උඩරට රාජධානිය ඉතාමත් වැදගත්. මේ උඩරට රාජධානිය වැදගත් වෙන්නේ හේතුව තමයි මේ ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයාට ලංකාවේ මුහුදුබඩ ප්‍රදේශවල ආරක්ෂා කරද්දී ඔහුට සිදු වෙනවා මේ මුහුදුබඩ අයිනේ ප්‍රදේශවල මුහුදුබඩ ප්‍රදේශවල හමුදාවන් ඇතුළත් කිරීමට අමතරව රට අභ්‍යන්තරයේ හමුදාවන් ඇතුළත් කරන්න. රට අභ්‍යන්තරයේ හමුදාවන් ඇතුළත් කරගන්න. හොඳින් බලා ගන්න. දැන් හිතන්නකෝ මෙන්න මෙහෙම ශ්‍රී ලංකාව තියෙනවා නම්, හරි මෙහෙම ශ්‍රී ලංකාව තියෙනවා නම් මෙන්න මේක තමයි උඩරට ප්‍රදේශය. හරි මේක පාලනය කරන්නේ ලාංකීය රජකෙනෙක්. මෙන්න මේ ටික පාලනය කරන්නේ ඉංග්‍රීසි. හරි මේ ටික පාලනය කරන්නේ ඉංග්‍රීසි. එතකොට මේ ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයාට තමන්ගේ බල ප්‍රදේශය ආරක්ෂා කරගන්න මේ රට කෙළවරේ කට්ටිය හමුදාවන් ඇතුළත් කරන්න සිද්ධ වෙනවා. ඊට අමතරව පුතේ මේ රට අභ්‍යන්තරයේ හමුදාවන් දාන්න සිද්ධ වෙනවා. එතකොට ඒක ඒගොල්ලන්ට විශාල පාඩුවක්. මොකද මේ හැමෝටම පඩි දෙන්න ඕන, මුදල් ලබා දෙන්න ඕන.
එනිසා මේ ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරයා කල්පනා කරනවා මේ මුළු මට්ටමල්ල ගත්ත කුඩරටත් එක්ක සම්පූර්ණයෙන් අල්ලගත්ත මේ මැද හමුදාවක් දාන්න ඕනේ නැහැ මේ වටේ විතරක් දාපුවම ඇති ඒක උන්ට එක හේතුවක් වෙන උඩට රාජධානිය යටත් කරගන්න එහෙම නැත්නම් ඒ රජු Tamange පස්සට අවනත කරගන්න අනෙක් හේතුව තමයි මේ මුහුදුබඩ ප්‍රදේශවල ඉන්න ලාම්ක ජනතාව Tamange නායක විදියට සැලකුවේ උඩරට රජතුමා උඩරට රජතුමා ඒකට ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයා කැමතිුනේ නැහැ ඒ වගේම මේ ලංකාවේ මුහුදුබඩ ප්‍රදේශවල ඉංග්‍රීසි සහ මේ ලංකාවේ මිනිස්සු අතර ගැටු ඇති වුණාම උඩරට රජු Tamange ආදාන පිළිස් දෙවනවා උඹට ලංකාවේ මිනිස්සුන්ට ආදාන පිළිස් දෙවනවා ඒකත් ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයාට හරදරයක් කියලා තිබ්බා අනික තමයි ඔවුන්ගේ ප්‍රධාන පාරම මැදස්ථානයේ කොළඹ ඒ වගේම ඔවුන්ගේ ප්‍රධාන නාවික මැදස්ථානයේ ත්‍රිකුණාමලයේ එතකොට මේ කොළඹ ඉඳලා ත්‍රිකුණාමලයට යන්න හරි ත්‍රිකුණාමලේ හරි ඉඳලා කොළඹට එන්න හරි එනවනම් මේ උදාරට රාජධානිය හරහා එනවනම් උදාරට රජුගෙන් අවසර ලබා ගන්න ඕනේ උදාරට රජුගෙන් අවසර ලබා ගන්න ඕනේ එහෙම නැත්නම් ඔවුන්ට සිද්ධ වෙන මේ වටින්නේ හරි එතකොට මේ උදාරට රාජධානිය අල්ලගත්තොත් මේ රට අභ්‍යන්තරයෙන් මාර්ගයක් මහ මාර්ගයක් ඒ සඳහා නිර්මාණය කර ගන්න පුළුවන් කියලා ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයා කල්පනා කරනවා ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයා කල්පනා කරනවා ඒ නිසා තමයි උදාරට රාජධානිය වැදගත්ුනේ එතකොට අර ගිවිසුමට ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයා කැමති වෙන්නේ නැහැ ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයා කැමති වෙන්නේ නැති නිසා මොහු තීරණය කරනවා උදාරට රාජධානිය ආක්‍රමණය කරන්න. එතකොට මේ උදාරට රාජධානිය ආක්‍රමණය කරනකොට පළවෙනි ආක්‍රමණය සිද්ධ වුණේ 1803 වර්ෂයේදී. පළවෙනි ආක්‍රමණය සිද්ධ වුණේ 1803 වර්ෂයේදී. දෙවෙනි ආක්‍රමණය සිද්ධ වුණේ 1815 වර්ෂයේදී. මේ 1815 වර්ෂයේ ආක්‍රමණය කරන්න සිද්ධ වුණේ මේ 1803 ආක්‍රමණය අසාර්ථක වුණ නිසා. අසාර්ථක වුණ නිසා. හරි. අපි ඉස්සෙල්ලා බලමු මේ 1803 ආක්‍රමණය පිළිබඳව. උදේ මම කැමති ලයිට් තියෙනකන් කරන්ට් එක තියෙන කට්ටිය තමන්ගේ වීඩියෝ කොන් කරනවා නම් මොකද මට උගන්වන්න ලේසි මේ පැත්තේ ඉඳලා එහෙම වුණොත් නිසා හැකියාවක් තියෙන කට්ටිය ඔන් කරන්න මට මේ මොහොතේ බල කරන්න බැහැ කාටවත් පුළුවන් කමක් තියෙන කට්ටිය විතරක් තමන්ගේ වීඩියෝ එක ඔන් කරන්න හරි එතකොට මේ මැක්ඩොවල් කියන සෙන්පතියාගේ මේ මැක්ඩොවල් කියන සෙන්පතියාගේ දුෂ්ටගමන අසාර්ථක වුණ නිසා මේ ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයා කල්පනා කරනවා 1803 දී කන්ද උඩරට ආක්‍රමණය කරනවායි කියලා. කන්ද උඩරට ආක්‍රමණය කරනවායි කියලා. ඒ අනුවදී මේ 1803 වර්ෂයේදී මේ 1803 වර්ෂයේ ජනවාරි මාසවල සහ පෙබරවාරි මාසවල ජනවාරි හා පෙබරවාරි මේ ජනවාරි මාසයේදී සහ පෙබරවාරි මාසයේදී මේ කොළඹින් සහ කොළඹින් සහ ත්‍රිකුණාමලයේ කොළඹින් සහ ත්‍රිකුණාමලයේ හමුදා කණ්ඩායම් දෙකක් ඉංග්‍රීසි හමුදා කණ්ඩායම් දෙකක් පිටත් කරනවා උදරකට උදරට ප්‍රදේශයට පිටත් කරලා හරිනවා මේ කොළඹින් සහ ත්‍රිකුණාමලයේ පිටත් කරපු ඉංග්‍රීසි හමුදා කණ්ඩායම් දෙක පුතේ යවන්නේ මැක්ඩොවල්ගේ නායකත්වයෙන් මේ මැක්ඩොවල්ගේ නායකත්වයෙන් යවපු මේ මැක්ඩොවල්ගේ නායකත්වයෙන් යවපු මේ හමුදා කණ්ඩායම් දෙක පෙබරවාරි මාසයේ මේ පෙබරවාරි මාසයේ 21 වෙනිදා වෙනකොට පෙබරවාරි මාසයේ 21 වෙනිදා වෙනකොට මහනුවර නගරයට පැමිණෙනවා මහනුවර නගරයට පැමිණෙනවා මේ මහනුවර නගරයට පැමිණුණාට පස්සේ මොකක්ද සිද්ධ වෙන්නේ මේ උදරට රජු
උඹලට රජු වෙච්ච ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා ආරක්ෂක ක්‍රියාමාර්ගයක් විදිහට මහනුවර ප්‍රදේශයෙන් පලා යනවා. මහනුවර ප්‍රදේශයෙන් පලා යනවා. ආරක්ෂක ස්ථානයකට පලා යනවා. එහෙම පලා ගිය අවස්ථාවේදී මොකද කරන්නේ ඉංග්‍රීසීන් උඩරට රජ කරවන උදේ කාවද අර තමන්ගේ ආරක්ෂාව සඳහා පලා ආ මුත්තුසාමි කුමාරයාව මේ මුත්තුසාමි කුමාරයාව උඩරට රාජධානියේ රජ කරවන නමුත් මේ උඩරටියන් තමන්ගේ රජු විදියට උඩරටියන් තමන්ගේ රජු විදියට මේ මුත්තුසාමි කුමාරයාව පිළිගන්නේ නැහැ. ඔවුන් පිළිගන්නේ කාවද? ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාව විතරයි. මේ උඩරටියන් මොකද කරන්නේ? කෙමෙන් කෙමෙන් මේ ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා වටේ සේනා සංවිධානය වෙනවා. එහෙම සේනා සංවිධානය වෙලා තමන්ට ප්‍රහාරයක් දියත් ගන්න ඉංග්‍රීසීන් ප්‍රහාරයක් දියත් ගන්න කල්යල් බලමින් ඉන්නවා. මෙන්න මෙහෙම බලමින් ඉන්නකොට මේ උඩරට ප්‍රදේශයට වැසි සමය ආරම්භ වෙනවා. මේ වැසි සමය ආරම්භ වෙනවත් එක්කම ඉංග්‍රීසීන්ට කොළඹ සමග තිබිච්ච සම්බන්ධතා නැති කරලා දාන්න ඒ හැම මාර්ගයක්ම අවහිර කරන උඩරටියන් විසින්. දැන් ඉංග්‍රීසීන් උඩරට කොටු වෙලා ඉන්නේ. ඔවුන්ට බෑ කොළඹ සමග සම්බන්ධතා ඇති කරගන්න. ඔවුන්ට අවශ්‍ය ආහාර පාන ගෙන්න ගන්න බැරි වෙනවා. ඔවුන්ට අවශ්‍ය යුදාවිද සම්පන්න යුදාවිද උපකරණ ගෙන්න ගන්න බැරි වෙනවා. මේ මොහොතේ වැසි සමයක් ඇවිල්ලා තියෙනවා. ඒ වෙනකොට මොකද සිද්ධ වෙන්නේ? ඉංග්‍රීසි හමුදාව මොකද? ඒගොල්ලෝ ලෙඩ රෝග වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒගොල්ලන්ට ලෙඩ රෝග වලට මුහුණ පාන්න සිද්ධ වෙනවා. විවිධ රෝග ඔවුන් සමග ඔවුන් එක්ක ඇවිල්ලා යනවා. එතකොට මේ ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා ප්‍රමුඛ උදරටියන් සිතනවා මේ මොහොත තමයි ඉංග්‍රීසින්ට පහර දෙන්න හොඳම මොහොත කියලා. දැන් මොකද හේතුව? වැසි සමය ආරම්භ වෙලා තියෙන්නේ. ඔවුන්ට විවිධ ලෙඩ රෝග වැළඳිලා තියෙන්නේ. ඒ වගේම කොළඹ සමග ඔවුන්ට සම්බන්ධතාව පවත්ව ගන්න විදිහක් නැහැ. මොකද උදරටියන් කියවා පහලා දාලා තියෙන්නේ. එතකොට ඒගොල්ලන්ට අවශ්‍ය ආහාර පාන නැහැ. එතකොට ඉංග්‍රීසි හමුදාව මේ මොහොතේදී හොඳටම දුර්වලලා ඉන්නේ. හොඳටම දුර්වලලා ඉන්නේ. මේ මොහොතේ මොකද කරන්නේ? ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා ප්‍රමුඛ උඩරටියන් විසින් ඉංග්‍රීසීන්ට පහර දීලා ඔවුන්ට අන්ත පරාජයක් ලබා දෙනවා. ඔවුන්ට අන්ත පරාජයක් අත්කරලා දෙනවා. මේ සමග මුත්තුසාමි කුමාරයා පළව හැරලා නැවත උඩරට රජ වෙනවා ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා. එතකොට මේ ෆ්‍රෙඩ්රික් නෝත් ආණ්ඩුකාරවරයා කල්පනා කරනවා මේ උඩරට රාජධානිය මම හිතපු තරම් දුර්වල රාජධානියක් නෙමෙයි. අරද දුර්වල රාජධානියක් නෙමෙයි. මේකට පහර දෙනවා නම් ඉතා සැලසුම් සහගතව පහර දෙන්න ඕනේ කියලා. ආන්නේ ඒ අනුව තමයි 1803 ආක්‍රමණය අසාර්ථක වෙන්නේ. තේරුණාද හැමෝටම? ඔව් සර් තේරුණා. තේරුණා සර්. ඒ පුතා දුවටත් තේරුණා. ප්‍රවීෂා සිත්මිනි සිත්මිනි තේරුණා. ප්‍රශ්න තියෙනවද? මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවද? නෑ නේද? නෑනේ. මේක කතන්දරයක් වගේ මතක තියාගන්න ඕනේ. හරි අපි ලියා ගන්න පුතේ හැමෝම. මැක්ඩොවල්ගේ දූත ගමන අසාර්ථක වීමෙන් පසුව උදේ ඔයගොල්ලෝ නෝට් එක ලියන වෙලාවටවත් පුළුවන් නම් වීඩියෝ කෝන් කරන්න මට. මොකද ලේසි නෝට් එක කියන්නේ නැත්තම් මම ඔහේ කියාගෙන යන්නේ. විදිහක් නැද්ද? මැක්ඩොවල්ගේ දූත ගමන මොකද පුතේ? මැක්ඩොවල්ගේ දූත ගමන ඊට පස්සේ අසාර්ථක වීමෙන් පසුව පුතේ පුළුවන් නම් වීඩියෝ කෝන් කරන්න නෝට් එක ලියන වෙලාවවත් විතරක් මට කියන්න ලේසියි. ඒක විදිහක් නැහැනේ. කරන්ට් එක නැද්ද ඔයාලට? කරන්ට් එක නැද්ද? හරි
ලියගන්න මැක්ඩොවල්ගේ දූත ගමනේ මැක්ඩොවල්ගේ දූත ගමන අසාර්ථක වීමෙන් පසුව ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයා ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයා උඩරට රාජධානි ආක්‍රමණය කිරීමට උඩරට රාජධානිය ආක්‍රමණය කිරීමට තීරණය කළේය උඩරට රාජධානිය ආක්‍රමණය කිරීමට තීරණය කළේය ඒ අනුව 1803 වර්ෂයේ ජනවාරි හා පෙබරවාරි මාසවලදී කොළඹින් සහ ත්‍රිකුණාමලයෙන් හමුදා කණ්ඩායම් දෙකක් මැක්ඩොවල්ගේ නායකත්වයෙන් උඩරටට යැවීමට නෝත් ආණ්ඩුකාරවරයා තීරණය කළේය එදස් අටසිය තුනේ පෙබරවාරි 16 වන විට පෙබරවාරි 21 වන විට ඔවුන් මහනුවර නගරයට ඇතුළත් විය ඒ අනුව උඩරට රජු වූ ශ්‍රී වික්‍රම රාජසිංහ රජු හා මහනුවර නගරවැසියන් ආරක්ෂක උපාය මාර්ගයක් වශයෙන් නගරය අතහැර ගොස් සංවිධානය විය.
පසුව ඉංග්‍රීසීන් විසින් උඩරටට රැගෙන ගොස් සිටි මුත්තුසාමි කුමාරයා උඩරට රජු වශයෙන් ප්‍රකාශ කරන ලදී. උඩරට රජු වශයෙන් ප්‍රකාශ කරන ලදී. එහෙත් මුත්තුසාමි කුමාරයා තමන්ගේ රජු ලෙස නොපිලිගත් උඩරට ජනතාව නමුත් මුත්තුසාමි කුමාරයාව උඩරට රජු වශයෙන් නොපිලිගත් උඩරට ජනතාව ශ්‍රී වික්‍රම රාජසිංහ රජු වටා ශ්‍රී වික්‍රම රාජසිංහ රජු වටා ඒකරාශී විය ඒකරාශී විය වැසි සමය ආරම්භ වීමත් සමග ඉංග්‍රීසි හමුදාව අතර ලෙඩ රෝග පැතිර යාමත් වැසි සමය ආරම්භ වීමත් සමග ඉංග්‍රීසි නිලධාරීන් අතර ලෙඩ රෝග පැතිර යාමත් උඩරට සිට පහත රටට තිබූ සැපයුම් මාර්ග උඩරටියන් විසින් අවහිර කිරීමත් නිසා උඩරට සිට පහත රටට තිබූ මාර්ග උඩරටියන් විසින් අවහිර කිරීමත් නිසා ආහාර පාන හිඟවීම සහ කොළඹ සමග සම්බන්ධතා නොපැවැත්වීම හේතුවෙන් ආහාර පාන හිඟවීම සහ කොළඹ සමග සම්බන්ධතා පැවැත්වීමට නොහැකි හේතුවෙන් ඉංග්‍රීසීන්ට අනපේක්ෂිත තත්වයකට මුහුණ දීමට සිදුවිය. ඉංග්‍රීසීන්ට අනපේක්ෂිත තත්වයකට මුහුණ දීමට සිදුවිය. ඉංග්‍රීසීන්ට අනපේක්ෂිත තත්වයකට මුහුණ දීමට සිදුවිය. ඉංග්‍රීසීන්ට අනපේක්ෂිත තත්වයකට මුහුණ දීමට සිදු විය.
මේ අතර කල්යල් බලමින් සිටි මේ අතර කල්යල් බලමින් සිටි උඩරැටියන් එල්ල කළ ප්‍රහාරය නිසා උඩරැටියන් එල්ල කළ ප්‍රහාරය නිසා ඉංග්‍රීසීන්ට අති ප්‍රබල පරාජයකට පත්වීමට සිදුවිය ඉංග්‍රීසීන්ට අති ප්‍රබල පරාජයකට පත්වීමට සිදුවිය ලියාගත්තද ඔව් සර් ලියාගත්තු සර් හරි බලන්න ටියුට් එක මෙම ආක්‍රමණයට පෙර නෝත් ආණ්ඩුකාරවරයා උඩරට පිළිබඳව නිවර්දි අවබෝධයක් නොතිබුණි එහෙත් තම ආක්‍රමණය පරාජයෙන් කෙළවර වීමත් සමග උඩට රාජ්‍ය ශක්තිමත් බවත් මෙබඳු ආක්‍රමණවලින් ඒ ජය නොගත හැකි බවත් නෝත් ආණ්ඩුකාරවරයාට පැහැදිලි විය මේ නිසා 1803 ආක්‍රමණයෙන් පසුව උඩට සම්බන්ධයෙන් ඉතා උපායශීලී ප්‍රතිපත්තියක් ක්‍රියාත්මක කිරීමට ඉංග්‍රීසියුන් පෙළඹුණහ. හරි. ඒ අනුගුතේ 1803 ආක්‍රමණය අසාර්ථක වෙනවා. ඒක තේරුණාද ඔයාලා හැමෝටම? තේරුණා සර්. තේරුණානේ? කවුද අපේ වෙනුරි? තේරුණාද? තේරුණා සර්. ප්‍රවීෂා සිත්මි ප්‍රවීෂා තේරු හරි ඊට පස්සේ පුතේ අපි බලමු 1815 ආක්‍රමණය පිළිබඳව 1815 ආක්‍රමණය පිළිබඳව අපි බලමු හරි ඊට කලින් විනාඩියක් දෙන්නම් ඔය ටික කියව ගන්න හැමෝම විනාඩියක් දෙන්නම් කියව ගන්න මේ දවස්වල ඉතින් කොහොමද ඔයාලට සැපද? ඈ දැන් සැපයිද? හම්බෝ ඈ හොඳයි නේද ලංකාවේ ඉන්න හිතනවා නේද? ලංකාවේ කරන්ට් නැහැ නේ කරන්ට් එක නැහැ තෙල් නැහැ ගෑස් ටික ගන්න කෝලිමේ යන්න ඕන තෙල් ගහන්න කෝලිමේ යන්න ඕන ඊම වාහනෙට තෙල් ගහන්න පැය දෙකකට වඩා කෝලිමේ ඉන්න සපයි හොඳටම දැන් ලංකාව හරි
මේ තියෙන தත්ත්වය උදා කරලා දෙන්න අපේ රටේ නාකි දේශපාලනඥයෝ ටික සෑහෙන ලොකු මහන්සියක් ගත්තා 1948 ඉඳන්. හරි? බල දන්නවද 1948 දී ඉංග්‍රීසීන් අපේ රට අතෑරලා යනකොට අපේ රටේ විදේශ ණය ප්‍රමාණය බිඳුවයි. අපි වෙන කොහෙවත් රටකට ණය නැහැ. හරි? අපි වෙන කොහෙවත් රටකට ණය නැහැ. නමුත් මොකද්ද සිද්ධ වෙලා තින්නේ මේ වෙනකොට අපි ට්‍රිලියන ගාණක් ණය. හරි? ට්‍රිලියන ගාණ. ඒකනොත් හරි ණය ගත්ත ට්‍රිලියන ගාණක් ණය ගත්ත කිම එක මේක සංවර්ධනයක් වෙන්න බෑ. සංවර්ධනයක් වෙලා නැහැනේ. ඔයාලා දන්නවද අපේ රටේ ට්‍රිලියන 12ක් විතර ණය අරගෙන තියෙනවා. හරි? ට්‍රිලියන 12ක් විතර අපේ රටෙන් ණය අරගෙන තියෙනවා. එතකොට අපේ රටේ වත්කම තියෙන්නේ ඉදි කරලා තියෙනේම වත්කම තියෙන්නේ ට්‍රිලියන 1.5යි. හරි? කෝ ඉතුරු ට්‍රිලියන ටික? ට්‍රිලියන 10.5 කෝ? හා? ඒ ට්‍රිලියන 1.5 වෙන් නාකින්ගේ සාක්කුව ලැබත්තේ දේශපාලනඥයන්ගේ. නේ? ඒ තරම් මේක හොරාකාරයි. පොඩි අපේ ලංකාවේ පොඩි මිනිහගේ ඉඳලා ලොකු මිනිහට වෙනකම්ම උත්සාහ කරන්නේ මොකක්ද හොරා කන්න. දැන් හිතනකො ගමක පාරක් හදනවා වුණත් ඒකට වැලි ගොඩක් ගෙනල්ලා දාලා තියෙනවා නම් ආ ඊට පස්සේ ගල් ගොඩක් ගෙනල්ලා දාලා තියෙනවා නම් අර පොඩි ගල් ගොඩක් ගෙනල්ලා දාන්න නම් අපේ මිනිස්සු මොකද කරන්නේ රෑට රෑට හිටපු ගමන් පොඩි මිනිහා මොකද කරන්නේ හොරෙන් කවර වලට පුරවල ගෙවල් පිටිපස්සට ගිහින් දානවා. හරි එහෙම ගිහින් දානවා අපේ රටේ මිනිස් පුරුදු වෙලා තින්නේ පොඩි මිනිහාගේ ඉඳලා ලොකු මිනිහාට ලොකු ගන්න පොඩියට ලොකු හොගන්නේ ලොකුට හොරා කන එක තමයි පුරුදු වෙලා තියෙන්නේ. ඒ නිසා මේ වගේ රටක් මෙහෙම දෙද්දී සාර්ථක වෙන්නේ අපේ මිනිස්සු ඇත්තටම ඡන්දේ දෙන්නේ අපේ මිනිස්සු ඇත්තටම ඡන්දේ දේශපාලන පක්ෂයකට කියන්නේ ඡන්දේ ප්‍රකාශ කරන්නේ මොකක් බලලද ප්‍රතිපත්ති බලලද දේශපාලන පක්ෂයවල ඒ මිනිස්සුගේ ප්‍රතිපත්ති දිහා බලලද නැහැ ප්‍රතිපත්ති දිහා බලලා නෙමෙයි ඒ මිනිහා තමන්ට ටකරමක් දීලා තියෙනවා ඈ ඈ ඒ මිනිහා තමන්ට සිමෙන්ති කොටයක් දීලා තියෙනවා ඒ මිනිහා තමන්ගේ කාගෙර නෑදෑට හරි තමන්ගේ දුවට හරි පුතාට හරි මොකක් හරි ජොබ් එකක් දීලා තියෙනවා ඔන්නම බලලා තමයි දෙන්නේ ඉතින් මේ රටට හරියයිද දූෂිත දේශපාලනඥයෝ බිහි වෙන්නේ පාදට ජනතාවක් කියලා පාදට ජනතාවක් අපේ රටට සර්වජන ඡන්ද බලය හම්බුනේ 1931 දී. මේ 1931 දී සර්වජන ඡන්ද බලය දෙනකොට ඇතැම් නායකයෝ කිව්වා මේ ලංකාව මිනිස්සුන්ට බුද්ධියක් නැහැ ඡන්දේ ප්‍රකාශ කරන්න. ඇත්ත ඒක. බුද්ධියක් නැහැ ඡන්දේ ප්‍රකාශ කරන්න. මිනිස්සු බලන්නේ මොනවද ඇත්තරම? උගලගේ ගෙදර කට්ටිය බලන්න. ඡන්දේ ප්‍රකාශ කරන්න ප්‍රතිපත්ති ප්‍රකාශනය කියවනවද ජනාධිපති අපේක්ෂකගේ කවුරුත් ඔගල ගෙදර කවුරු කියවල තිනවද ඡන්ද දෙද්දී කියවන්නේ ආ මට වේරගත්ත නායකයා දෙන්න ඕනේ එහෙම කියලා දීලා එතකොට කියලා වැඩ මේක මෙහෙම තත්ත්වයක් තියෙනකෝ පුතුමයි මේ රට ආපහු ගොඩ ගන්න මොන වගේ ක්‍රියාමාර්ගයක්ද යොදවන්නේ කියලා හිතා ගන්නත් අමාරුයි. පුළුවන් එක දෙයක් කරන්න විගණනය කරන්න පුළුවන්. ඒක ඔයගොල්ලන් තාම තේරෙන්නේ නැහැ මොනවද සිස්ටම් කියලා. හරි? විගණනයක් වගේ දේවල් කරොත් අර කල්සාලි ටික හොරසාලි ටික කොහෙද තියෙන්නේ කියලා ගෙන්නලා මේක හදන්න පුළුවන්. එහෙම කරොත් තමයි. හරි? එහෙම කරන්න නම් ඉතින් ජනතාව ගැන විතරක් හිතන නායකයෙක් එන්න ඕන. එහෙම නායකයෙක් ඉදීද කියලා තමයි ෂුවර් නැත්තේ. හරි? ඒ වැඩක් නැහැ. ඔයාලා ඉගෙන ගන්න. හරි? ඉගෙන ගත්තොත් මේක ඉන්න බැරි වුණොත් වෙන කොහේ රටකට හරි ගිහිල්ලා ජීවත් වෙන්න. හරි? ඒ නිසා හොඳට ඉගෙන ගන්න. එක්සෑම් එක පාස් කරන්න. ඉගෙන ගත්තොත් එහෙම ලෝකෙ කොහේ හරි රටක ගිහිල්ලා හරිද? ඕන තැනක පිළිගැනීමක් තියෙනවා. බුද්ධිමත් මිනිහෙක් කියලා. හරි? ඒ නිසා ඒ දේ කරන්න. දැන් අද මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ? අර අහිංසක මිනිහෙක්ව මරලා දාපු ප්‍රේමලාල ජයසේකරට මොකද නිදොස් කොට නිදහස් මේ අපේ පැත්තේ ගෙවල් ගාව නිදොස් කොට නිදහස් පොඩි මිනිහෙක් කියම ওই දේ කරා නම් මේ මිනිහා මොකක් කරේ
පොල්ගෙඩියක් හොරගම් කරා නම් ඔබගෙඩියක් හොරගම් කරා නම් මොකක් කර දෙයක් කරා නම් මේ මිනිහම දාලා දාන අතුර ටික කාලෙකට මේ මිනිහට නිදාසක් නැහැ මේම මිනිහ මරන මම කොල්ල කන කුළු බිස්නස් කරා මේ මිනිස්සු ලංකාවේ තැන තියෙනවා අපේ පොඩි මිනිස්සු මේ මිනිස්සුන්ට හරි කැමති දෙයියන්ට වගේ තමයි මොන්නේ ලෝකපේ අපි සර් එහෙම තමයි. ඉතින් මේ වගේ රටක් මේ වගේ තත්ත්වයක හරි තියෙන එක පුදුම වෙන්න දෙයක් කාරණාවක් නෙමෙයි. දැන් ඉතින් කොච්චර අමාරුද මේ දවස්වල එක්සෑම් එකට පාඩම් කරන ළමයිට බලන්නකො ලයිට් එකක් නැහැ, කරන්ට් එක නැහැ. උපිලාම්පේ සමාන කට්ටියට පාඩම් කරන්න වෙන්නේ. කොයි වෙලේ කරන්ට් කපයිද දන්නේ නැහැ. සාමාන්‍යයෙන් කොල්ලෙක් ජීවිතේ ගොඩ දාගන්න මොකක් හරි කඩයක් දාගත්තොත් ඒ මිනිහට ඒක කරගන්න විදිහක් නැහැ. දැන් ඔයාලට සාමාන්‍යයෙන් ගම්බද වගේ සමහර කට්ටිය ජීවත් වෙනත් ඒගොල්ලන්ට ඔයගොල්ලන්ට මේ උයා ගන්න මේ දරලි පහරි තියෙනවා. දර ටික හරි එකතු කරලා පුළුවන්. නාගරිකව ජීවත් වෙන කට්ටියට පුළුවන්ද? බෑ. ගෑස් ගොන් වලට යන්න. ඒක මම හොඳටමත් විඳිනවා. අපි අපි නාගරිකව නෙමෙයි අපි අක්කලා එහෙම ඉන්නේ කොළඹ ජීවත් වෙන්නේ. ගෙහොඩ. එතකොට උන්ට දර හඩන්න යන්න දෙන්නේ කොහෙටද? ंगे प्रतिपत्ति प्रकाशन पार्लमें चंदे चंदोनी දැන් ලබන මාසයේ අප්‍රේල් මාසයේ කියලා ක්ලාස් එන එකේම නතර කරන්න එපා අප්‍රේල් මාසයේ. හරි? මම වැඩිපුර වැඩ කරන්නේ අප්‍රේල් මාසයේ. ඒක මගේ හැටි. හරි? මගේ පෞද්ගලික අනිත් මගේ අනිත් ක්ලාසස් වල මම වැඩිපුර වැඩ කරන්නේ අප්‍රේල් මාසයේ. මොකද කම්මැලි වෙන්නේ නැහැනේ පන්තියට. වැඩ කරන්නේ උඩ ටික විතරයි එන්නේ. කිසි අවුලක් නැහැ හොඳට වැඩ ටික කරගන්න පුළුවන්. එනිස මම වැඩි වැඩ කොටසක් කරන අප්‍රේල් මාසයේ තුන්වෙනි සතියේදී ඔයගලට ඉතාමත් වැදගත් වන සිතියන් ලකුණු කිරීමේ පාඩම මම පටන් ගන්නවා. යටි පිටින් ලකුණු 16ක් එනවා. හරි? යටි පිටින් ලකුණු 16ක් එන ප්‍රශ්නයක් සිතියන් ලකුණු කිරීම. ඒ සිතියන් ලකුණු කිරීම අප්‍රේල් මාසයේ තුන්වෙනි සතියේ මම කරනවා. හරි? ඒ නිසා අනිවාර්යයෙන්ම ලබන මාසේ ක්ලාස් වලට එන්න ක්ලාස් වලට සම්බන්ධ වෙන්න යාළු වෙන්න නම් සම්බන්ධ කරමු. හරි? ඔයාලටත් කියන්නේ නොකඩවා ක්ලාස් එකට යන ෆෝන් චාර්ජ් කරගෙන ඉන්න. හරි? ඒ දේවල් කරන්න පෙර සූදානම්ක් තියෙන්න බෑ. දැන් සාමාන්‍යයෙන් ඔයාලා දවසට පැය කීයක් පාඩම් කරනවද? ඉරුෂිකා මේ දවස්වල නා විභාගෙ සර් පාඩම් කරන පාඩම් පාස් පේපර් පොත් හැම විෂයකටම ගන්න හැම විෂයකටම පාස් පේපර්ස් ගන්න ඒව කරන්න මොකද ඕල විභාගයේ හැම ප්‍රශ්නයක් නිර්මාණ පසුගිය විභාග ප්‍රශ්න වලින්
නැත්තම් ඉතින් වෙන කොහෙන් දාන්නද ඌට ඈ ওই තරම් ප්‍රශ්න හදන්න පුළුවන්ද දෙයියනේ ඈ ඔය පාස් පේපර්ස් වලින්ම තමයි කරකවල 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 දීලා දාන්නේ නැත්තම් වෙන එකක් නැහැ හරි ඒ නිසා හැමෝම දැන් මම පාස් පේපර්ස් එන්න අරගෙන එක්සෑම් එකට සූදානම් වෙන්න ඒක තමයි ඉතින් කියන්නේ හරි අපි කතා කරමු 1815 උඩරට ආක්‍රමණය ගැන හරි මෙන්න මේකත් කතන්දරයක් තියෙන්නේ ඒ කතන්දරෙත් හොඳට අහගන්න ඒ කතන්දරය ආපුවම පාඩම තේරෙනවා හරි උදේ මේ ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයාගෙන් පස්සේ ලංකාවේ මුහුදුබඩ ප්‍රදේශවල ආරවරයා බවට පත් වෙන්නේ තෝමස් මෙට්ලර් ආණ්ඩුකාරවරයා හවුද උදේ පත් වෙන්නේ මාත් එක්ක කතා කරලා ළමයි පොඩ්ඩයි ඉන්නේ කිසි ප්‍රශ්නයක් නැහැ ෆෙඩ්‍රික් නෝත් ආයගෙන් පස්සේ ලංකාවේ මුහුදුබඩ ප්‍රදේශවල පාලනය කරන ඉංග්‍රීසි ආණ්ඩුකාරවරයා කවුද තෝමස් මෙට්ලර් ආණ්ඩුකාරවරයා තෝමස් මෙට්ලර් ආණ්ඩුකාරවරයා මේ තෝමස් මෙට්ලර් ආණ්ඩුකාරවරයා පුතේ මේ ෆෙඩ්‍රික් නෝත් ආණ්ඩුකාරවරයා වගේ උඩරට එකපාරට ආ දක්ෂ තීක්ෂණ බුද්ධියකින් යුක්ත නිලධාරියෙක් වගෙන්නවා ඒ නිලධාරියාගේ නම තමයි ජෝන් ඩොයිලි කියලා කියන්නේ කවුද එයාගේ නම ජෝන් ඩොයිලි මේ ජෝන් ඩොයිලි කියලා කියන්නේ කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයේ උපාධිධාරී ආ කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයේ උපාධිධාරී මේ ජෝන් ඩොයිලි කියන පුද්ගලයා මේ ලංකාවට ආවට පස්සේ මේ අනෙක් ඉංග්‍රීසි නිලධාරීන් වගේ මේ ලංකාවේ තියෙන දේශීය සංස්කෘතිය හරි විවේචනය කරේ නැහැ ඔහු වගේ කරනවා ඒ වගේම ඔහු ආපු ගමන් මොකද්ද කරේ ඔහු ලංකාවට ඇවිල්ලා සිංහල භාෂාව ඉගෙන ගත්තා මේ ජෝන් ඩොයිලි සිංහල භාෂාව ඉගෙන ගත්තේ පූජ්‍ය කරතොට ධම්මාරාම හිමියන් යටතේ ආයතනයේ ඉගෙන ගත්තේ සිංහල භාෂාව ජෝන් ඩොයිලි පූජ්‍ය කරතොට ධම්මාරාම හිමියන් යටතේ කවුරටදද ධම්මාරාම හිමියන් යටතේ පූජ්‍ය කරතොට ධම්මාරාම හිමියන් යටතේ මේ ජෝන් ඩොයිලි මුලින්ම කරන්නේ ඉංග්‍රීසි භාෂාවෙන් මේ ඔහු දන්නේ හැම දෙයක්ම හරිද ඒ නිසා ඔහු මොකද්ද කරන්නේ සිංහල ඉගෙන ගන්නවා ඔහු මුලින්ම වෙලා කරන්නේ මොකද්ද සිංහල භාෂාව ඉගෙන ගන්නවා මෙහු කොයිතරම් සිංහල භාෂාව ඉගෙන ගත්තද කියලා කියනවනම් ඔහු ගජමන් ඕනන් එක්ක තරගෙට කවි පවා ලිව්වා. ඔයගොල්ලෝ දන්නවද ගජමන් ඕනව? දන්නවස්. අහලා තියෙනව නේද ගජමන් ඕන ගැන? මේ ගජමන් ඕන කියලා කියන්නේ පුතේ කිවිලියක් ලංකාවෙන් කවිකාරියක්. කවි ලියනවා, හිටබන කවි කියවනවා. හරිද සිංහල විෂය ගැන අති ප්‍රබල දැනුමක් තිබ්බ මේ ගජමන් ඕනට මොකද මේ ජෝන් ඩොයිලි මොකද්ද තරඟෙට කවි පවා ලියනවා ගජමන් ඕනත් එක්ක ඒකෙම පැහැදිලි වෙනවා මේ ජෝන් ඩොයිලි කොයිතරම් දුරට සිංහල භාෂාව ඉගෙන ගත්තද කියලා ඒ වගේම ඔහු දේශීය සිරිත් විරිත් පිළිබඳව මනා දැනුමක් ලබා ගත්තා ඔහු මේ ලංකාවේ සාමාන්‍ය මිනිස්සුත් එක්ක සුහදශීලීව කටයුතු කළා ඒ කරන්නේ කපටි කමට ලංකාව ගැන තොරතුරු ගන්න උදරට මිනිසුත් එක්ක අර උදරට මිනිසුත් එක්ක සම්බන්ධතා පවත්වා ගත්තා ඔහු පුතේ මේ සාමාන්‍ය මිනිසුත් එක්ක බුලත් පිට කන්න පවා පුරුදු වුණා එතකොට අපේ මිනිස්සු ගෙදර නාන්නේ මේ සුද්ධනම් අර සුද්ධා වගේ නෙවෙයි මේ සුද්ධා මරු සුද්ධා අපිත් එක්ක මේ විතත් කනවා අපිත් එක්ක හොඳට කතා කරනවා. ඉතින් අපේ මොකද කරන්නේ? මේ බොක්කේ තියෙන දේවල් පවා කියනවා. එහෙම කෙමෙන් ජෝන් ඩොයිලි මොකද කරේ පුතේ? මේ උඩරට තොරතුරු එක්ස්ප්‍රස් කරා. ඒ වගේම මේ ජෝන් ඩොයිලි මොකද උඩරට ඉඳපු රදලවරුත් එක්ක හොර රහසේ සම්බන්ධතාව පැවැත්තුවා. හොර රහසේම ඔහු සම්බන්ධතාව පැවැත්තුවා. එහෙම සම්බන්ධතාව පවත්වලා ඔහු උඩරට රාජධානිය තොරතුරු එක්ස්ප්‍රස් කරා. ඒ වගේම ජෝන් ඩොයිලි උඩරට රාජධානිය තොරතුරු එක්ස්ප්‍රස් කරන්න වෙස්වලාගත් පුද්ගලයෝ රාජපුරුෂයන් විදියට ඒ වගේම පුතේ සාත්‍රකාරයන් විදියට
මිනිසුන්ව උඩරට ප්‍රදේශයට යවලා හරිද උඩරට ප්‍රදේශයට යවලා උඩරට තොරතුරු එක් රැස් කරගන්න මේ උඩරට පිළිබඳ තොරතුරු වැඩිපුරම එකතු කරගත්ත යුරෝපා ජාතිකය තමයි මේ ජෝන් ඩොයිලි කියලා කියන්නේ මේ ජෝන් ඩොයිලි මේ හැම දෙයක්ම හොයාගන්නේ මොකක් සඳහාද මේ උඩරට රාජධානිය ඕන් ඉංග්‍රීසින් විසින් යටත් කරව ගන්න උඩරට රාජධානියේ තියෙන දුර්වල ස්ථාන රජු මොන වගේ කෙනෙක්ද රජු මොන වගේ මේ ක්‍රියාකාරකම්ද කරන්නේ මොන වගේ ආරක්ෂක උපාය මාර්ගද උඩරට යොදවලා තියෙන්නේ ඔව් හැම තොරතුරක්ම හොයා ගන්න ඔව් හැම තොරතුරක්ම හොයා ගන්න හරි ඉස්ලාම් අපි ලියමු මෙයා ගැන ජෝන් ඩොයිල් ගැන හරි ඊටපස්සේ අපි තුරු සාකච්ඡා කරමු බලමු පුතේ ටියුට් එක තියෙනවා 1000 මේ දක්වා තේරුණාද ඔව් සර් अनागत आक्रमणेट अवश्य पशुबिम गोडनगीमे उपायशीली प्रतिपत्तिय අපිලියු ජෝන් ඩොයිලි ගැන මාතෘකාව තියෙනනේ ජෝන් ඩොයිලි කියලා තියෙනවා සර් හරි එයාට දෙලියම් ජෝන් ඩොයිලි කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයේ උපාධිධාරියෙකි ඉක්මනට ලියමු අපි ඈ ජෝන් ඩොයිලි කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයේ උපාධිධාරියෙකි ඔහු ලංකාවට පැමිණ සෙසු ඉංග්‍රීසි ජාතිකයන් මෙන් දේශීය සංස්කෘතිය විවේචනය නොකළේය ඔහු මුලින්ම සිදු කෙරුවේ පූජ්‍ය කරතොට ධම්මාරාම හිමියන් යටතේ පූජ්‍ය කරතොට ධම්මාරාම හිමියන් යටතේ සිංහල භාෂාව ගණීමයි ඔහු කොයිතරම් දුරට සිංහල භාෂාව ප්‍රගුණ කළේද නම් ඔහු කොයිතරම් දුරට සිංහල භාෂාව ප්‍රගුණ කරේද නම් ගජමන් නෝනා සමග තරඟෙට කවි පවා ලියවූ බව ගජමන් නෝනා සමග තරඟෙට කවි පවා ලියූ බව ජන ප්‍රවාදයේ පවති ඔව් සර්
මොහු සාමාන්‍ය ජනතාව සමග බුලත් පිට කෑමට පවා හුරු වී සිටියේය. මොහු සාමාන්‍ය ජනතාව සමග බුලත් පිට කෑමට පවා හුරු වී සිටියේය. මේ නිසා සාමාන්‍ය ජනතාව අතර පමණක් නොව සාමාන්‍ය ජනතාව අතර පමණක් නොව සාමාන්‍ය ජනතාව අතර පමණක් නොව උඩරට රදලයන්ගේද ප්‍රසාදය දිනා ගැනීමට ඔහු සමත් විය. හරි. මෙහා ගන්නකෝ. දැන් මේ ජෝන් ඩොයිලි කියන පුද්ගලයා මොකද මේ සාමාන්‍ය ජනතාවත් එක්ක ෂේප් එකේ ඉන්නවා. ඒ වගේම කොහොම කොහොම හරි ඔහු මොකද කරන්නේ උඩරට රාජධානී තීර තොරතුරු එක්වස් කරනවා. ඊට පස්සේ මේ ඔහු පෙළඹෙනවා හරිද ඔහු පෙළඹෙනවා මේ උඩරට රාජධානී ආක්‍රමණය කරන්න හරිද මේ තෝමස් මෙට්ලර්ට උඩරට රාජධානී ආක්‍රමණය කරන්න යන්න බැරි වෙනවා මොකද ඒ දවස් ඔහුගේ කාලෙදි මොකද්ද තොරතුරු එක්ස්ප්‍රස් කරගන්නවා එතකොට මේ උඩරට රාජධානී ආක්‍රමණය කරන්න යන්නේ මේ තෝමස් මෙට්ලර්ගෙන් පස්සේ තෝමස් මෙට්ලර්ගෙන් පස්සේ ලංකාවේ මුහුදුබඩ ප්‍රදේශවල ආණ්ඩුකාරවරයා වෙච්ච රොබර්ට් බවුන්ඩ්‍රික් ආණ්ඩුකාරවරයා. හවුද? රොබර්ට් බවුන්ඩ්‍රික් කියන ආණ්ඩුකාරවරයාගේ කාලෙදි තමයි මේ උඩරට රාජධානිය ආක්‍රමණය කරන්න යන්නේ. එතකොට මේ ජෝන් ඩොයිලිගේ තීක්ෂණ බුද්ධිය විතරක් නෙමෙයි පුතේ මෙතනදි බලපෑවේ. මේ කාලවකවානුව වෙනකොට ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා තනි වෙලා ඉඳී. ඒකට හේතුව තමයි මේ ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා මේ තරුණ නායකයෙක්. ඒ වගේම ඔහු නායකකාර වංශිකයෙක්. ඔහුට වැඩි දැනුමක් නැහැ. මේ උඩරට රජු වෙලා ඉඳපු ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාට තනි තීරණයක් ගන්න බෑ. ඔහුව පුතේ මොකද මේ ඔහුව මෙහෙවනවා නායකකාර ඥාතීන් විසින්. ඔහුගේ ඥාතීන් විසින් තමයි ඔහුව මෙහෙවන්නේ. වර්තමානයේ ලංකාව වගේ. පැහැදිලිද කියපු කාරණා? තේරුණද කියපු කාරණාව? තේරුණා. වර්තමානයේ ලංකාව වගේ. ඒකත් පැහැදිලිද? ඔව් සර්. හරි. දැන් ලංකාවට වෙලා තින්නෙත් ඒක. අපේ මේ ගෝඨාභය සර් මහත්තයාට ඇත්තම දේශපාලන දැනුමක් නැහැ. ඔව් මොකද කලින් උට දේශපාලන දැනුමක් නැහැ. ඉතින් එකපාරට අහලා ඕංගාලපත් උනාට ජනාධිපති ගම් කරන තේරෙන්නේ නැහැ. ඉතින් උගේ වටේ ඉන්න සෙට් එක තමයි මේක කරන්නේ. එතකොට දැන් කෙල වෙලා තියෙන්නේ මේ නිසා තමයි. හරිද? ආන් මේ වගේ මේ උඩරට රජ වෙලා ඉඳපු ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාට ඒ තරම් දැනුමක් තිබුණේ නැහැ. ඔහු තරුණ නායකයෙක්. ඔහුට දේශපාලන දැනුමක් තිබුණේ නැහැ වැඩි. ඒ නිසා ඔහුව නායකකාර වංශිකයන් විසින් මෙහෙවනවා. ඒ වගේම මොකද්ද සිද්ධ වුණේ පුතේ මේ උඩරට රජ වෙන්න තමන්ට උදව් කරපු ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාට උඩරට රජ වෙන්න මේ උදව් කරපු පිළිම තලව්වේ මහා අධිකාරම් ඊට පස්සේ මහා අධිකාරම් විදියට පත් වෙන්නේ ඇහැලේ පොළ. හරිද? මේ ඇහැලේ පොළත් සමගත් මොකද්ද සිද්ධ වෙන්නේ? ගැටුමක් ඇති කරගන්නවා. ගැටුම් ඇති වෙනවා. එතකොට ඔහුට රදලයන්ගේ සහයෝගය ලැබෙන්නේ නැහැ. මේ ඇහැලේ පොළගේ ඇහැලේ පොළ අධිකාරම්ගේ පවුලේ උදවියම ඝාතනය කරනවා. ඇහැලේ පොළ කුමාරි හාමිව මොකද්ද බෝගම්බර වැවේ ගිල්ලලා මරනවා මත්තුම බණ්ඩාරෝගේ පුතා සහ වැඩිමහල් පුතාව හිසගසා ඝාතනය කරනවා ඒ වගේම හැලේ පුරුගේ දියණියව වංගෙඩියක දාලා කොටවල මරනවා හැලේ පුරු කුමාරිහාමි ලව්වල
හරිද ඒ නිසා මිනිස්සු අතර අප්‍රසාදයට ලක් වෙනවා උදලට ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාව හරිද දැන් ඔහුව රදලයන්ට උතු නෙමෙයි ඔහු දැන් ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාට රදලයන්නේ මහ ජනතාව අතර අප්‍රසාදයට පත් වෙලා තියෙන්නේ ඒ වගේම ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා භික්ෂුන් වහන්සේලා පිරිස උද්ඝාතනය කරනවා ඒ අනුව භික්ෂුන් වහන්සේලාගේ සහයෝගයත් ඔහුට නැති වෙනවා තවත් සිදුවීමක් සිද්ධ වෙනවා මේ මහනුවර නගරේ මහනුවර නගරේ බෝගම්බර වැව කුළුළු කරන්න මහනුවර නගරේ ප්‍රතිසංස්කරණය කරන්න ඒ වගේම දළදා මාලිගාවේ පත්තිරිප්පුව නිර්මාණය කරන්න පත්තිරිප්පුව හදන්න සක්කෝරළෙන් සතරකෝරළෙන් සහ සබරගම්පුවෙන් මිනිස්සු එනවා මහනුවර ප්‍රදේශයට මේ මහනුවර ප්‍රදේශයට එන්නේ මේ රජතුමාගේ වැඩ සඳහාමයි නමුත් මොකද්ද සිද්ධ වෙන්නේ මේ එන ජනතාවට රාත්‍රී කාලේ මහනුවර ප්‍රදේශයේ නවාතැන් ගන්න අවසර දෙන්නේ නැහැ ඒ නිසා සාමාන්‍ය මිනිස්සු අතරත් මොකද්ද වෙන්නේ මේ රජතුමා අප්‍රසාදයට පත් වෙනවා ඒ නිසා මේ සබරගමුවේදී ගැටුමක් ඇති කරගන්නවා ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාගේ හමුදාවන් සහ සාමාන්‍ය ජනතාව අතර මේ ජනතාවට අර මේ ජනතාවට අධික ප්‍රහාරයක් දියත් කරන මිනිස්සු සිය ගාණක් මරලා දානවා ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා විසින් මේ මොහොතේ මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ ජනතාවගේ සහයෝගයත් ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාට හම්බ වෙන්නේ නැහැ ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාට හම්බ වෙන්නේ නැහැ එතකොට මේ මොහොතේ ඔහු තනි වෙලා ඉන්නේ ආ නමුත් 1803 ආක්‍රමණය වෙලාවේ හන්ද උඩරට ඉදු සියලුම ජනතාව ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාත් එක්ක ඉන්නේ නමුත් මේ මොහොතේ මේ 1815 කැරැල්ල අවස්ථාවේදී ඉංග්‍රීසි විසින් පහර දුන් අවස්ථාවේදී ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාට කවුරුත් ඉන්නේ නැහැ ඉතින් මේ ඉංග්‍රීසි මේ මොහොතේ කටකතාවක් වතුරලා යනවා ඔබට ඉන්න අරද විශාලතම සතුරා තමයි ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා කියලා. ඒ අනුව මොකද කරන්නේ ඉංග්‍රීසි පුතේ උඩරට රාජධානිය ආක්‍රමණය කරන්න යනවා. මේ මොහොතේ මොකද සිද්ධ වෙන්නේ මේ ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා. හරි ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා තමන්ගේ බිසෝවරු එක්ක ඒ ප්‍රදේශයෙන් පලා ගිහිල්ලා මැද මහනුවර ප්‍රදේශයේ සැඟව සිටිනවා. මේ මැද මහනුවර ප්‍රදේශයේ සැඟව සිටින කොටත් මේ මැද මහනුවර ප්‍රදේශයේ සැඟව සිටින කොටත් මේ ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාව ඉංග්‍රීසීන්ට අල්ලා දුන්නේ උඩරට ජනතාව විසින්මයි උඩරට ජනතාව විසින්ම තමයි ඔහු අල්ලලා දෙන්නේ එතකොට දැන් මේ මොහොතේ උඩරට රාජධානී ඉංග්‍රීසීන් විසින් යටත් කරගන්නවා එතකොට මේ ඉංග්‍රීසීන් කල්පනා කරනවා මෙහෙම රජු අල්ලගත්ත සැනින් උඩරට රාජධානිය තමන්ට හම්බ වෙන්නේ නැහැ ඒ නිසා හන්ද උඩරට ගිවිසුමක් මස් මගින් රදලයන් සමග ඇති කරගත්ත ගිවිසුමක් මස් මගින් උඩරට රාජධානිය තමන්ට පවර ගන්නවා තේරුණාද තේරුණාස් හැමෝටම තේරුණාද පුතේ කොහේ හරි තැනක් තේරුණ නැත්නම් ආපහු කියන්න තේරුණාස් හැමෝටම තේරුණානේ හරි බලන්න පුතේ ඩියුට් එක ජෝන් ඩොයිලි උඩරට රදලවරුන් සමග රහසිගත සම්බන්ධතා පවත්වමින් ඔවුන් ඉංග්‍රීසින්ට පක්ෂපාතී කර ගැනීමට කැපවීමෙන් කටයුතු කළේය. එසේම වෙළෙන්දන් හා සාත්‍රකරුවන් වැනි විවිධ වෙස්ගත් චරපුරුෂයන් උඩරටට යවමින් රාජධානියේ අභ්‍යන්තර කටයුතු ගැන සියලු තොරතුරු රැස් කිරීමට ඔහු කටයුතු කර ඇත. මේ නිසා උඩරට රාජධානියේ අභ්‍යන්තර ආරක්ෂක කටයුතු පිළිබඳව වෙනත් කිසිදු යුරෝපීය නොදත් තොරතුරු රැස් කරගෙන ගැනීමට ජෝන් ඩොයිලිට හැකියාව ලැබුණි. මෙට්ටල් හා ඩොයිලි විසින් ගොඩනගන ලද වාසිදායක තත්ත්වය ප්‍රයෝජනයටගෙන උඩරට යටත් කිරීමේ ඉදිරි පියවර තබන ලද්දේ මෙට්ලර්ට පසු ආණ්ඩුකාර තනතුරට පත්ව ආ රොබර්ට් බවුම්බ්‍රික් විසිනි. හරි. දැන් ඉතින් පස්සේ හිස්තැනක් තියෙනව නේද? ඔව් සර්. හරි ඒකේ අපි ලියගමු ලියගන්න උඩරට රාජධානිය ආක්‍රමණය කර ගැනීමට
ජෝන් ඩොයිලිගේ ක්‍රියාකාරකම පමණක් බල නොපෑවීය බල නොපෑවේය උඩරට රාජධානිය යටත් කර ගැනීමට ජෝන් ඩොයිලිගේ ක්‍රියාකලාපයේ පමණක් බල නොපෑවේය මේ සඳහා ශ්‍රී වික්‍රම රාජසිංහ රජුගේ ක්‍රියාකලාපය මේ සඳහා ශ්‍රී වික්‍රම රාජසිංහ රජුගේ ක්‍රියාකලාපය ප්‍රබල ලෙස බලපාන ලදී ප්‍රබල ලෙස බලපාන ලදී අද්දකීම් අඩු අද්දකීම් අඩු තරුණ නායකයෙකු අද්දකීම් අඩු තරුණ නායකයෙකු ඔහු අත්දැකීම් අඩු තරුණ නායකයෙකු ඔහු නායනකාර ඥාතීන්ගේ බසට අවනත වී උඩරට අවසාන මහා අධිකාරම් දෙදෙනා සමගම උඩරට අවසන් මහා අධිකාරම් දෙදෙනා සමගම ගැටුම් ඇති කරගත්තේය ගැටුම් ඇති කරගත්තේය එහි ප්‍රතිඵලයක් වශයෙන් ඔහුට රජවීමට උපකාර කළ පිලිමතලව්වේ මහාධිකාරම්ට මරණ දණ්ඩනය පිලිමතලව්වේ මහාධිකාරම්ට මරණ දණ්ඩනය පැනවීය මෙම හේතුව නිසා උඩරට රදළ පන්තිය උඩරට රදළ ප්‍රභූ පන්තිය මේ නිසා උඩරට රදළ ප්‍රභූ පන්තිය රජුට අහිමි විය රජුට අහිමි විය
ලිව්වද? ලිව්වස. මීට පෙර යුරෝපිකයන් උඩරට ආක්‍රමණය කිරීමේදී මීට පෙර යුරෝපිකයන් උඩරට ආක්‍රමණය කිරීමේදී රජු ආරක්ෂා කිරීමට සහ උඩරට රාජධානිය ආරක්ෂා කිරීමට රජු ආරක්ෂා කිරීමට හා උඩරට රාජධානිය ආරක්ෂා කිරීමට ජනතාව මෙහෙවන ලද්දේ මෙම රදල ප්‍රභූ පන්තියයි. මෙම රදල ප්‍රභූ පන්තිය. ලිවද? ලිවස. රිවිෂා සිත්මි ලිව්වද? ලිව්වා සර්. වෙනුරි සදීෂා ලිව්වද? ලිව්වා සර්. ලිව්වා සර්. රජපාලන කාලය තුල භික්ෂු ඝාතන කිහිපයක් සිදුවීම නිසා භික්ෂුන් වහන්සේලා හා රජු අතර සම්බන්ධතාවයද ගිලිව තිබුණි. ශ්‍රී වික්‍රම රාජසිංහ රජු අවසන් වසර කිහිපයේ ගනු ලැබූ ඇතැම් පියවර නිසා ඔහු හා මහජනතාව අතර සම්බන්ධතාවයද බිඳ වැටුණි. බෝගම්බර වැව පුරුල් කිරීම, පත්තිරිප්පුව ඉදිකිරීම හා මහනුවර නගරයේ නවීකරණ කටයුතු ආදියට රාජකාරී සේවයට පැමිණි සබරගමුව, සත්කෝරළය, සතරකෝරළය වැනි ප්‍රදේශවල ජනතාවට රාත්‍රී කාලයේ අගනුවර නවාතැන් ගැනීමට රජු තහනම් කර තිබුණි. මේ නිසා එකී ප්‍රදේශවල ජනතාව මහත් අපහසුතාවයන් වලට මුහුණ දුන්හ. රජුට එරෙහිව සබරගමුවේ කැරැල්ලක් ඇති වූ අවස්ථාවේ වැඩි අපහසුකකින් තොරව එය මර්ධනය කිරීමට හැකි වුවත් සියයකට වැඩි පිරිස් කැරැල්ල අවසානයේ මැරුම් කෑහ. මෙම කැරැල්ලෙන් පසු මහ ඇහැලේ පොළ අත්අඩංගුවට ගැනීමට නොහැකි වීම නිසා මහනුවර සිටි ඔහුගේ බිරිඳ හා දරුවන් රජුගේ නියෝගයේ අමානුෂික ලෙස ඝාතනය වූ බව ඉතිහාසයේ දැක්වේ. මනුෂ්‍යත්වයේ සීමා ඉක්ම වූ මෙබඳු කටයුතු නිසා 1815 වර්ෂය වන විට ශ්‍රී වික්‍රම රාජසිංහ රජු හා මහජනතාව අතර විශාල පරතරයක් නිර්මාණය වී තිබුණි. උදේ අර මම කලින් පැහැදිලි කරපු ටිකම තමයි මේක තියෙන්නේ. මම ආපහු පැහැදිලි කරන්න ඕනේ නැහැ නේද? නෑ සර්. හරි. එහෙනම් ලියාගන්න පුතේ. මෙම හේතුව නිසා රජු අනාරක්ෂිත තත්වයකට පත් වූ බැවින් මෙවැනි තත්වයක් මත රජු අනාරක්ෂිත තත්වයකට පත් වූ බැවින් එය ඉංග්‍රීසීන්ට මහත් වාසිදායක විය. එය ඉංග්‍රීසීන්ට මහත් වාසිදායක විය. මෙම තත්වය ප්‍රයෝජනයට ගත් මෙම තත්ත්වය ප්‍රයෝජනයට ගත් මෙම තත්ත්වය ප්‍රයෝජනයට ගත් රජු
රොබර්ට් බවුන්ඩ්‍රික් ආණ්ඩුකාරවරයා උඩරට ආක්‍රමණය කිරීමේදී සුපුරුදු පරිදි උඩරට රජු ආරක්ෂා කිරීමට උඩරටියෝ ඉදිරිපත් නොවූහ. ඉංග්‍රීසීන් උඩරට ආක්‍රමණය කරන විට ඉංග්‍රීසීන් උඩරට ආක්‍රමණය කරන විට ශ්‍රී වික්‍රම රාජසිංහ රජු ආරක්ෂක ස්ථානයකට ගොස් සැඟව සිටියේ ආරක්ෂක ස්ථානයකට ගොස් සැඟව සිටියේ මැද මහනුවර පිහිටි එකී ස්ථානය එද්දාස් අටසිය පහළවේ පෙබරවාරි 18 වන දින එද්දාස් අටසිය පහළවේ පෙබරවාරි 18 වන දින උඩරැටියන් විසින්ම වටලා රජු සහ බිසෝවරු ඉංග්‍රීසීන් වෙතට බාර දෙන ලදී. රජු අත්අඩංගුවට ගැනීමෙන් පමණක්ම උඩරට රාජධානිය තමන්ට යටත් නොවූයයි සිතූ ඉංග්‍රීසීන් රදලයන් සමග ඇති කරගත් ගිවිසුමක් මගින් උඩරට යටත් කර ගැනීමට
ඉංග්‍රීසියෙන් පෙළඹුණහ. ඉංග්‍රීසියෙන් පෙළඹුණහ. ඉංග්‍රීසියෙන් පෙළඹුණහ. හරි. ලියාගත්ත පුතේ හැමෝම ඉතින් අපි ලබන සතියේ කතා කරමු කන්ද උඩ 1858 වක කන්ද උඩරට කිවිසුම පිළිබඳව. ඊට පස්සේ අපි අලුත් පාඩමක් පටන් ගමු. හරි. මතක තියාගන්න 3 වෙනි සතියේ අනිවාර්යෙන්ම සිතියම් ලකුණු කිරීම පටන් ගන්නවා. එනිසා ඒකටත් සූදානම් වෙන්න ඉන්න සියලු දෙනාම මම සිතියම් එවන්නම් ඔයාලට. හරිද? සිතියම් එවන්න ඔයාලට ඒ සිතියම් print out කරගෙන තියාගෙන ඉන්න. හරි? සිතියම් print out කරගෙන තියාගෙන ඉන්න. අපි සිතියම් ලකුණු කරමු මේ ස්ක්‍රීන් ෂෙයා එහෙම දාලා සන්ඩේ වැඩේ කරමු. හරි. එහෙනම් පුතේ අදට මම මෙතනින් ක්ලාස් එක අවසන් කරනවා. අපි ලබන සතියේදී ආපහු මුණ ගැහෙමු. එහෙනම් සියලු දෙනාටම අයබෝන් පරිස්සමින්. අයබෝන්.